අපි සුළුවෙන් හෝ භාවනාව පිළිබඳව කිසියම් ආකාරයක ප්‍රවේශයක් ලබා ගනිමු. ඒ සඳහා මා ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා කැනඩියානු ජාතික යුත්තධම්මෝ ස්වාමීන් වහන්සේගේ මෙහෙවීමෙන් මේ කටයුතු සිදු කරන්න. පළමුව උන්වහන්සේ හඳුන්වා දෙමින් මේ වැඩසටහන මෙහෙවන්නට බෞද්ධ නාලිකාවේ අධ්‍යක්ෂය වගේම සම්බෝධි විහාර සදායක සභාවේ ගරු ලේකම් යාත්‍රා සංචාරක ආයතනයේ ගරු සභාපති සුරනිමල සේනාරත්න මැතිතුමාට ඉතාමත්ම බැති සිටින්. හැමදෙනාම සාදුකාරයක් දීලා අපි මේ සඳහා සූදානම් වෙනවා. ස්වාමීන් වහන්සේ අවසරයි. මේ අවස්ථාවේ මේ භාවනා වැඩසටහන ආරම්භ කිරීමට මම ඉතාමත් ගෞරවයෙන් යුත්තධම්ම ස්වාමීන් වහන්සේට ආරාධනා කර සිටිනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. පූජාජ පූජනීයානං ඒතමංගලමුත්තමන්ති. Thank you, Venerable Kusadhamma Thero, for inviting me to give a talk on meditation today. And I'd like to appreciate all of those of you who have come here today for the purpose of paying puja to the Buddha, to the Triple Gem. The Buddha said, puja cha pujaniyanang etamangalamuttamam. Paying respect or veneration, paying homage to those people or those beings, those objects that are worthy of veneration. This is a great blessing. ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කළා මෙම භාවනා වැඩසටහනට අද දින අපගේ නායක ස්වාමීන් වහන්සේ වන දරණගම කුසලධම්ම ස්වාමීන් වහන්සේ කළ ආරාධනයට උන්වහන්සේගේ ස්තුතිය පුද කරන අතරම අද දින මේ පොය දිනේ විහාරස්ථානයට අෂ්ටාංග සීල සමාධිය සඳහා පැමිණ මේ වැඩසටහනට සහභාගී වෙන ඔබ සියලු දෙනාම මම ඉතාමත් සතුටින් පිළිගන්නවා. ඒ වගේම උන්වහන්සේ පවසනවා පූජාත පූජනීයානං ඒතම් මංගල මුත්තමන් කියන මංගල සූත්‍රයේ ගාථාවෙන් ඔබ සියලු දෙනාම මේ උපාසක උපාසිකාවන් විහාරස්ථානයට පැමිණිලා මෙම අද දින බුදුරජාණන් වහන්සේට කරන මේ පූජාවන් ඉතාමත් උතුම් ඒ වගේම උසස් මංගල කාරණයක්. So the question then is, here we've come today to puja, to pay veneration and homage to the Buddha, to the Dhamma, to the Sangha. What is the use or what is the benefit or what is the importance of meditation in regards to our paying veneration, paying homage to the Buddha, the Dhamma, and the Sangha? ඔබ මේ උපාසක උපාසිකාවන් අද දින විහාරස්ථානයට පැමිණ බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන්ට පූජාවන් පවත්වනවා. ඒ වගේම එම පූජාවන් පවත්වමින් ඒ පූජාවන් පැවැත්වීමේ ප්‍රයෝජනය කුමක්ද? ඒ වගේම ඒ සිල් සමාදන් වී කරන භාවනා වැඩසටහනින් භාවනා කිරීම වලින් ඇතිවන ප්‍රයෝජනය කුමක්ද කියන බව අපි දැනගත යුතුයි. The Buddha said right before he was about to pass away, at the time when the angels and the human beings and even the trees themselves were bringing forth flowers, and there was incense and all kinds of objects of veneration that people had brought to pay respect to the Buddha before he passed away. And the Buddha himself said to Ananda, he said that, Ananda, this is not the proper way to pay respect to a perfectly enlightened Buddha. Even though this is something that is good, something that is beneficial, it is a true puja. It is not the highest way to pay respect to a fully enlightened Buddha. බුදුරජාණන් වහන්සේගේ පිරිනිවන් මංචකයේදී සියලු දෙනා භික්ෂූන් වහන්සේලා අරහත් භික්ෂූන් වහන්සේලාත් ඒ වගේම දෙවිවරුත් වෘක්ෂලතා ආදී ස්වභාවයෙන්ම පවතින වෘක්ෂලතා ඒ වගේම සතුන් පවා කනගාටු වී ඒ අවස්ථාවේදී ඔවුන් බුදුරජාණන් වහන්සේට ගෞරව කිරීම සඳහා මල්
සුවඳ පෑන් සුවඳ විලවුන් ආදිය කෙනත් බුදුරජාණන් වහන්සේට පූජා කිරීමට පටන් ගත්තා. ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ ආනන්ද මහතෙරුන් කැඳවලා මෙම පූජාවන් ඊටමත් උතුම් පූජාවක් මෙය නෙවෙයි බුදුරජාණන් වහන්සේට කරන ගෞරවයේ වශයෙන් කරන පූජාව විය යුත්තේ මෙය නොවේ කියලා බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට දේශනා කළා. The Buddha said to Ananda, he said, Yoko Ananda, bhikkuva bhikkhuniva ubasakova ubasikava dhammanu dhamma patipanno viharati. The Buddha said, a person, whether they be a monk, a nun, a layman or a laywoman, someone who is a follower of the Buddha, when they practice the Dhamma, the teaching of the Buddha, for the realization of the highest of the teaching, the highest truth, this, the Buddha said, is the greatest, sakkaroti, garu karoti, garung karoti, maneti pujeti, paramaya pujaya, the highest, the ultimate form of veneration for the Buddha. බුදුරජාණන් වහන්සේ දේශනා කළා භික්ෂු භික්ෂුණී සහ උපාසක උපාසිකා කියන සතර පුද්ගලයන්ම බුදුරජාණන් වහන්සේට ගෞරවය කළ යුත්තේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ධර්මය අනුගමනය කිරීමෙන් බව. එය තමයි බුදුරජාණන් වහන්සේට කරන්න පුළුවන් විශාලම පූජාව නැත්නම් ගෞරවය කියලා උන්වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේට දේශනා කළා. So actually meditation, the practice of bhavana, the practice of mental development, is the greatest thing we can do on a Poya day, on a day that is put aside for veneration of the Buddha, put aside for the development of holiness. It's not to venerate simply those objects of holiness, but to develop holiness inside of ourselves. Because everything that we do, whether it's offering flowers or incense or candles to the Buddha, or whether it's chanting or anything we do in veneration, if our mind is not pure, if our mind is not full of wholesomeness or with the intention to do a good deed, then the deed itself cannot be considered to be veneration, cannot be considered to be a wholesome, a kusala, a beneficial act. උන්වහන්සේ දේශනා කළා මෙවැනි පොය දිනයක භාවනා කිරීම තමයි ඊ타ත්ම වැදගත්ම පූජනීය කර්මය. අපි විහාරස්ථානයට පැමිණිලා පොය දිනේදී මල් පූජා කරනවා, සුවඳ දුම් පූජා කරනවා, ඒ වගේම පහන් පූජා කරනවා. නමුත් මේ අවස්ථාවේ තමන්ගේ මනස නිවැරදි හොඳ සිතුවිලි නැතිව වැරදි සිතුවිලි තියා තබාගෙන මෙම පූජාවන් කරනවා නම් එම පූජාවන්ගෙන් කිසිම ඵලයක් තමන්ට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මුලින්ම තමන්ගේ හදවත තුළ තමන්ගේ ශරීරය තුළ ඒ ශ්‍රද්ධා ගුණය තැන්පත් කරගෙන තමයි මෙම පූජාවන්ට සහභාගී විය යුත්තේ. ඒ නිසා තමයි මෙම පොය දිනයේ සිල් සමාදන් වීමෙන් භාවනා මගින් තමන්ගේ මනස පිරිසිදු කර ගැනීම තමයි ඊ타ත්ම වැදගත් දේ වන්නේ. The Buddha said the mind comes first. Mano pubangama dhamma. All dhammas, whether they be kusala dhamma or akusala dhamma, they come from the mind. They have the mind as their root. So mental development is essential in the development of goodness, of punya, and for the practice of puja, for the practice of homage of the Buddha. විශේෂයෙන්ම උතුම් සෑම දෙයකටම මුල් වන්නේ මනසයි. ඒ නිසා සෑම පූජාවක්ම කිරීමේදී තමන්ගේ මනස මුල් වන නිසා සෑම කර්මයක් යම් ඕනෑම දෙයක් කිරීමේදී එයට මුල් වන්නේ තමන්ගේ මනස බැවින් ඒ මනස පිරිසිදු කර ගැනීම භාවනාව තුළින් කිරීම ඊ타ත්ම අවශ්‍යයි. So what I'm going to do here now is to help you to see what is happening in your mind,
to help you to understand the nature of your mind at this moment. During the time when you come here to offer flowers, to offer incense, candles, to listen to the Deshana, to develop, to cultivate goodness for yourselves. I'm going to help you through the practice of meditation. Any practice of meditation, practice of any type of development or cultivation of good states will allow you to see and to change and to develop your mind in such a way that you actually bring about true goodness, true peace, happiness, and freedom from suffering for yourself, and are able to pay respect to the Buddha in the highest form. මේ අවස්ථාවේ උන්වහන්සේ උත්සාහ කරන්නේ මේ උපාසක උපාසිකාවන්ගේ මනස තුල මේ අවස්ථාවේ මොනවාද ඔබතුමන්ලාගේ සිතුම් පැතුම් මොනවාද? ඒ වගේම මෙම භාවනාව තුලින් එම සිතුම් පැතුම් වෙනස් කළ හැක්කේ කෙසේද? එය ඒ මනස පිරිසුදු කර ගැනීමේ මාර්ගයට යොමු කරවන්නේ කෙසේද? එමෙන්ම ඒ මාර්ගයෙන් Tamanගේ අනාගතයේ බලාපොරොත්තු වන මානසික සුවය, සතුට සහ සාමය ඇති කිරීම සඳහා මේ මනස පුහුණු කරන්නේ කෙසේද යන බව කියා දීමක් තමයි මේවා ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම එම මනස දියුණුව, අපගේ මනස දියුණුව අපි බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ උතුම්ම අවස්ථාව වන නිර්වාණ ඒ ලබා ගැනීම සඳහා දක්වා යන ඒ මනස දියුණු කිරීමේ ව්‍යායාමයේ ආරම්භයක් වශයෙන් තමයි උන්වහන්සේ මෙම වැඩසටහන දැන් ක්‍රියාත්මක කරන්නේ. To develop our minds, first of all we have to know where is our mind? What's happening in our mind? Right now as you're listening to the Deshana, to the Bhana, where is your mind? If I ask you this, I think many people can't answer. If I ask you where your body is, it's very easy to answer. But if I ask you where your mind is, many people are not aware. We aren't aware of where our mind has gone. Even sitting here, your mind can go home, your mind can go 10 years into the past, 10 years into the future. The mind is very difficult to catch, very difficult to train. So in the practice of meditation, we're going to start by focusing on the body. This is easy to find. When we focus on the body, we'll be able to see the mind clearly. The practice of meditation will start with focusing on the body. This is what I will show you how to do. මම දැන් ප්‍රශ්නයක් මෙම උපාසක උපාසිකාවන්ගෙන් ඇසුවොත් ඔබගේ මනස මේ අවස්ථාවේ කොහෙද තියෙන්නේ කියලා බොහෝ දෙනෙකුට ඒ තමන්ගේ මනස කොහෙද තියෙන්නේ මොන අවස්ථාවක තිබෙන්නේ කියා සොයා ගැනීම අපහසු කාරණයක් වෙනවා. නමුත් ඔබගේ ශරීරය කොතනද තිබෙන්නේ කිව්වොත් පහසුවෙන්ම ඔබට පුළුවන් වෙනවා මගේ ශරීරය කොතනද තියෙන්නේ කියලා පැහැදිලි කිරීමට. ඒ නිසා ඒ මනස යන්න දැන් මේ අවස්ථාවේ මනස අපේ ගෙවල් දක්වා ගිහිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ කාර්යාලයේ වැඩ සඳහා ගිහිල්ලා තියෙන්න පුළුවන්. තමන් විසින් තමක් අතපසු වියාව නම් ඒ පිළිබඳව තමන්ගේ මනස ගිහිල්ලා තියෙන්න පුළුවන්. ඒ නිසා මේ අවස්ථාවේ ප්‍රශ්නයට උත්තර දෙන්න බොහෝ දෙනෙකුට අපහසු වෙන්න පුළුවන් මේ මනස තමන්ගේ මනස කොතනද තියෙන නිසා. කොතනද තියෙන්නේ කියා දැන ගැනීමට. ඒ නිසා උන්වහන්සේ උත්සාහ කරනවා ඒ මනස කොතනද තියෙන්නේ කියලා දැන ගැනීම සඳහා මුලින්ම මනස තමන්ගේ ශරීරය කොතනද තියෙන්නේ කියන එකට සම්බන්ධ කිරීමෙන් ඒ ගැන කල්පනා කිරීමෙන් මනස තිබෙන තැන සොයා ගැනීම සඳහා තමන්ගේ කාය අපි දන්නවා කායානුපස්සනාව කියන භාවනාව. ඒ කියන්නේ තමන්ගේ කය පිළිබඳව භාවනා කිරීමෙන් තමන්ගේ මනස කොතනද තිබෙන්නේ කොතනද පවත්වා ගත යුත්තේ කියන தත්ත්වය කිරීමට ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වෙනවා. So I ask everyone now to practice here with me. Now we have very little time and we should make best use of the time that we have. So without any further ado, please everyone close your eyes, sit in a meditation position as best you can, and start with me to practice meditation. එනිසා වැඩි අපි කාලය ගත කරන්නේ නැතුව මේ අවස්ථාවේදී අපි මේ කය පිළිබඳව මනස යොමු කරමින් කායානුපස්සනාව කියන භාවනාව සඳහා සූදානම් වෙන්න Tamanට ඊටමත් පහසු විදිහට වාඩි වෙලා ඊටමත් Tamanගේ සිරුරට කිසිම අමාරුවක් දැනෙන්නේ නැති විදිහට පහසුවෙන් ඉඳගෙන
තමන්ගේ ඇස් වසාගෙන වාක් තද කරගන්න නැතුව සාමාන්‍යයෙන් නිදන විදිහට ඇස් දෙක වසාගෙන ඒ කායානුපස්සනා භාවනාව ආරම්භ කිරීමට සූදානම් වෙන්න. So to start with, we're going to look at the body as it clearly presents itself to us. When we sit quietly, without moving, the clearest presentation of the body, or the clearest object that we will find, is the stomach. Because every breath that we take will cause the stomach to rise. And when we expel the breath, it will cause the stomach to fall. So what we're going to do is begin to focus on the stomach. We're going to focus on the clearest appearance of the movement of the body, which is the rising and falling of the stomach. මේ අවස්ථාවේ අපි සියලු දෙනාම මෙම ආසනයේ ඉඳගෙන තමන්ගේ සිරුර පිළිබඳව මනස යොමු කරනකොට ඉතාමත් පහසුවෙන්ම ඒ මනස ගෙන යා හැක්කේ මේ සිරුර නොසෙල්වි මෙහෙම සිටියත් යම්කිසි ස්ථානයක් යම්කිසි චලනයකට පත් වෙනවා. ඒ තමයි අපිට මනස මුලින්ම ගෙනියන්න පුළුවන් තමන්ගේ උදරය ප්‍රදේශයට. ඒ කියන්නේ තමන් හුස්ම ගන්නා සෑම අවස්ථාවකම හුස්ම ඇතුළට ගන්න අවස්ථාවකම උදරය ඉදිරියට එනවා. ඒ වගේම හුස්ම අරින අවස්ථාවේදී උදරය පස්සට යනවා. අන්න එතෙන්ට තමන්ගේ මනස ගෙනහිල්ලා ඒ පිළිබඳ එතන තමන්ගේ මනස පවත්වාගෙන යන ලෙස උන්වහන්සේ දේශනා කරනවා. There's nothing special about the stomach, but what's special is when we focus on any object of the body, we're going to see the mind clearly. We're going to see at what our likes, our dislikes, all of our judgments, all of our kilesa, all of the good and bad things that exist in our mind, we'll be able to see clearly. මේ උදරයේ විශේෂත්වයක් මොකුත් නැහැ. නමුත් අපේ මනස එතෙන්ට ගේන්නේ ඒ තමයි ඒ චලනය වෙන ස්ථානය. ඒ නිසා එතෙන්ට මනස ගෙනහිල්ලා මනස එතන පවත්වා ගත යුතුයි. ඒ පවත්වන අවස්ථාවේදී තමන්ගේ මනසේ නොයෙකුත් සිතුවිලි ඇති වෙන්න පුළුවන්. හොඳ සිතුවිලි, නරක සිතුවිලි, අනවශ්‍ය කල්පනා. ඒ සියල්ලත් ඉවත් කරමින් තමන්ගේ මනස මෙම උදරයේ ගමන, ඒ කියන්නේ ඉස්සීම සහ පහත් වීමට යොමු කරන ලෙස ඉල්ලා සිටිනවා. So what we want to do is to create clear awareness of the rising for what it is, to not give rise to any judgment, any misunderstanding, to not get lost in our conceptions, our ideas, our thoughts, our judgments, not to make more of the object than what it is. In order to do this, we remind ourselves this is rising. As the Buddha said, when you walk, know that you're walking. When you sit, know it as sitting. When you stand, know it as standing, and so on. Whatever happens in the body, know it as it is. When you know the rising, know it simply as rising. මේ අවස්ථාවේ අපි උත්සාහ කරන්නේ මේ භාවනාවෙන් මනසේ මොන අදහස් කල්පනා තිබුණත් මනස උදරයට සම්බන්ධ කරලා උදරයේ ඉදිරියට එනකොට නැත්නම් පිම්බෙනකොට දැන් මේ උදරය ඉදිරියට ගමන් කරනවා. ඒ හුස්ම ගැනීමේදී ඇතිවන චලනය ඒ පමණයි කල්පනා කළ යුත්තේ. ඒ වගේම හුස්ම අරින අවස්ථාවේ උදරය පස්සට යන විට එහි තමන් දැනගත යුතුයි මේ උදරය පිටිපස්සට යන බව. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වගේ සෑම අවස්ථාවකම යම් කිසි දෙයක් කිරීමේදී ඉඳගෙන සිටීමේදී තමන් දැනගත යුතුයි තමන් ඉඳගෙන සිටින්නේ. කෙලින් හිටගෙන සිටින විට තමන් දැනගත යුතුයි මනසින් තමන් හිටගෙන සිටින්නේ. ඒ වගේම තමන් සක්මන් කරනවා නම් තමන් දැනගත යුතුයි තමන් සක්මන් කරනවා කියලා. ඒ නිසා මොන සිතුවිලි හිතට ආවත් මනස තිබිය යුත්තේ තමන් ගත කරන අවස්ථාවේ කරන කාර්යය පිළිබඳවයි. ඒ නිසා දැන් මේ අවස්ථාවේ තමන්ගේ සිත තිබිය යුත්තේ මේ උදරයේ ඉදිරියට එනවා. දැන් ඒ මනසින් දැකිය යුතුයි, මනසින් සිටිය යුතුයි. ඒ වගේම උදරය පිටුපස්සට යාම පිළිබඳව තමන්ගේ මනස පවත්වා ගත යුතුයි. So when the stomach rises, simply say to yourself in your mind, putting your mind at the stomach, rising. And when the stomach falls, in your mind, not out loud, at the stomach, say to yourself, falling. දැන් මේ මනස මෙම තියාගෙනවා තමන්ටම සිතෙන් කියාගන්න මනස වෙනත් තැනකට නොයාම සඳහා ඒ උදරය ඉදිරියට එන විට උදරය උන්වහන්සේ දේශනා කළාගේ රයිස් කියලා තමන්ගේ හිතෙන්ම
මේ ඉදිරියට එනවා කියන වචනයත් ඒ වගේම හුස්ම හරින විට උදරය පස්සට යන විට ඒ තමන්ගේම හිතෙන් කියලා එහිම මනස පවත්වාගෙන යන්න දැන් උදරය පල්ලෙහාට යනවා කියලා. It's important that we're not trying to force the breath. We're just trying to see it for what it is. We're not trying to make it smooth or deep or long or clear. If you can't feel it, you can put your hand on your stomach. And this will help you to feel the movement clearly. විශේෂ උත්සාහයක් ගත යුතු නැහැ හුස්ම ගැනීමේදී දීර්ඝ හුස්මක් නැත්නම් කෙටි හුස්මක් ගැනීම සඳහා ස්වභාවයෙන්ම හුස්ම ගැනීම කරගෙන යන්න. ඒ වගේම මේ අවස්ථාවේදී පුළුවන් තමන්ගේ උදරය මත තමන්ගේ අත තබලා මේ උදරයේ චලනය මනසින් දැනගන්න. මේ උදරය ඉදිරියට එනවා පස්සට යනවා කියන එක තමන්ට හොඳින් මනසින් දැනගැනීමට පුළුවන් තමන්ගේ උදරය මත අත තබාගෙන හුස්ම ගැනීමෙන් ස්වභාවික ලෙස. Now, as we focus on the stomach, simply rising, falling, we'll see that there are many other things that we didn't notice before. And this is the purpose of focusing on the body. The next thing that we're going to see, most likely, is the sensations, the Vedana. When we're sitting quietly, watching the rising and falling, we'll find that our mind is distracted by pain, aching, soreness, by happy feelings, by calm feelings. And we should acknowledge these as well. When we feel pain, simply saying to ourselves, pain, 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 seeing it for what it is. When we feel happy, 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 seeing it for what it is, and calm, calm, calm. Simply reminding ourselves, it is what it is. There's nothing good, bad, me, mine about it. මේ අවස්ථාවේම භාවනාව කරමින් සිටන විට සිරුරේ වෙනත් තැන්වල වේදනාවක් නැති වෙන්න පුළුවන් මේ විදිහට එක විදිහට ඉඳගෙන ඉන්නකොට. ඒතකොට වේදනාවක් ඇති වෙන්න පුළුවන්, සිතේ සතුටක් ඇති වෙන්න පුළුවන්, වෙනත් හැඟීමක් හිතේ ඇති වෙන්න පුළුවන්. ඒ අවස්ථාවේදී කිසිම දෙයක් කරන්න නැතුව Tamanගේ හිත එතෙන්ට යොමු කරන්න. මේ මගේ සිරුරේ මෙම ස්ථානයේ වේදනාවක් ඇති වෙනවා, වේදනාවක් ඇති වෙනවා, වේදනාවක් සිත එතෙන්ට යොමු කරන්න. එහෙම නැත්නම් සිතේ යම් කිසි සතුටක් ඇති වුණා නම් එය දැනගත යුතුයි. සිතෙන් මම මගේ සිතේ සතුටක් ඇති වුණා කියලා. ඒ වගේ තමන්ගේ සිරුරේ ඇතිවන වේදනාවන් පිළිබඳව මේ අවස්ථාවේ අපිට සිත යොමු කරගන්න පුළුවන්. ඒ තමන්ගේ ශරීරයට දැනෙන එම වේදනාවන් අනුව වේදනානුපස්සනා කියන භාවනාව. When the Vedana disappears, we simply come back again to the rising and the falling of the stomach. එම වේදනාව ටික වෙලාවකින් නැතිව යන විට නැවතත් අපගේ සිත ආපහු යොමු කරන්න ඕන උදරයේ මෙම චලනය වන භාවනාවට නැවතත් අපි පැමිණිය යුතුයි. The next thing that you should notice is the thoughts that are arising in the mind. Even though you're trying to focus on the stomach, the rising and the falling of the abdomen, you'll find that the mind is constantly being distracted by thoughts about the past, thoughts about the future, good thoughts, bad thoughts, many different kinds of thought. This shouldn't be considered to be a bad thing. We can use these thoughts also as an object of meditation. It's called Yuttadhammo, mindfulness of the mind. When we have thoughts, we simply say to ourselves, thinking, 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 and let the thought go, not repressing it or pushing it away,
but also not following after it and losing sight of the present moment, of the reality in front of us. ඒ වගේම මෙසේ භාවනා කරමින් සිටන විට තමන්ගේ සිතේ නොයෙකුත් සිතුවිලි ඇති වෙන්න පුළුවන්. සතුටු සිතුවිලි, දුක් සිතුවිලි, නැත්නම් වැරදි අදහස්, ඒ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සිත යන්න පුළුවන් අතීතයේ යම් කිසි සිදුවීමකට, එහෙම නැත්නම් අනාගතයේ කරන්නට තියෙන යම් කිසි සිදුවීමකට හිත යන්න පුළුවන්. මෙවැනි සිතක් පහළ වුණාම අපි ඒ අවබෝධ කරගත යුතුයි, සිතෙන් දැනගත යුතුයි. එය ඉවත් කිරීමට උත්සාහයක් කරන්න එපා. ඒ අවස්ථාවේදී මම මේ වාක්‍යයේ සිතුවිල්ලක් ඇති වෙනවා කියලා තමන් දැනගත යුතුයි. සිතුවිල්ල ඇති වෙන බව දැනගෙන ඒ සිතුවිල්ල පසුපස තවදුරටත් යන්න නැතුව එම සිතුවිල්ලක් ඇති වුණු බව අවබෝධ කරගෙන ඒ සිතුවිල්ලයි එහෙම නැත්නම් තමන්ගේ අනාගතය පිළිබඳ යම් කිසි සිතුවිල්ලක් ගියා නම් ඒ පිළිබඳවත් තමන් දැනගත යුතුයි. මේ අවස්ථාවේ මට සිතුවිල්ලක් ඇති වුණා කියලා මනසින් දැනගත යුතුයි. එය අවසන් වුණාට පස්සේ නැවතත් අපි එන්න ඕන මෙම අපේ මූලික භාවනාවේ අවශ්‍යතාවය වන මේ උදරයේ චලනය කරන තැනට මනස නැවතත් ගෙනා යුතුයි. If we do this for long enough, the final thing that we'll see, and what is really the most important, is we'll see our judgments, our likes and our dislikes. We'll see our laziness and our distraction, our worry, our doubts, our confusion, all of the things that cause trouble for us. And this is really the goal that we're looking for. We're looking to understand and to be free from these things. We're looking to overcome and to change our minds out of these bad habits of liking and disliking, greed and aversion and hatred and anger, and out of laziness, out of distraction and worry and doubt and confusion. So during the time that we're practicing, when any of these things arise, we should, in the same way as everything else, see them for what they are and come to understand that they're only arising for our detriment. When we see them for what they are, we'll let go of them. When we like something, simply saying to ourselves, liking. When we dislike something, disliking. When we feel drowsy or lazy, we say drowsy, or tired or lazy. When we are distracted or confused, we say distracted, or confused, or worried. When we have doubt, we say to ourselves doubting. Simply seeing it for what it is and not using it to create all sorts of stress and suffering for ourselves. මේ අවස්ථාවේ අපි උත්සාහ කළ යුත්තේ අපි අපගේ මනස නොයෙක් අදහස් වලට යෑම වෙනස් කිරීම. ඒ කියන්නේ මේ අවස්ථාවේ භාවනා කරමින් සිටන විට නොයෙකුත් අදහස් මනසට එන්න පුළුවන්. සතුට ගෙන දෙන අදහස්, එහෙම නැත්නම් දුකක් ගෙන දෙන අදහස්, ඒ වගේම කම්මැලිකමක් ඇති වෙන්න පුළුවන්, සැකයක් ඇති වෙන්න පුළුවන්. මේ එවැනි ඕනෑම අදහසක් හිතට ඇතුළු වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවලදී තමන් දැනගත යුතුයි මෙවැනි දෙයක් මට මගේ සිතට ඇති වුණා කියන එක තමන් අවබෝධ කරගත යුතුයි. කියන්නේ අවස්ථාවේ මම කැමති දෙයක් පහළ වුණා සිතේ, ඒ ගැන මම අවබෝධයක් ලබා ගත්තා මේ මනසින්. මම ඒ මනස ඒ පිටිපස්සේම ගෙනියන්නේ නැතුව අපි සිතාගත යුතුයි මනසට මෙවැනි දෙයක් දැනුණු බව. ඒ අනුව ඒ මනසේ සිදුවෙන එම බාධක, මේ භාවනාව කිරීම සඳහා ඇතිවෙන බාධක, ඒ පිළිබඳව අපේ සිත වෙනත් තැනකට යෑම, ඒ පිළිබඳව සැකයක් ඇතිවීම, කම්මැලිකමක් ඇතිවීම, නිදිමත ගතිය ඇතිවීම, මෙවැනි දේවල් තමයි මේ භාවනාවට තිබෙන බාධාවන්. ඒ බාධාවන් නැති වෙනකොට Taman අවබෝධ කරගත යුතුයි මනසින් මෙම බාධාවන් නැති වෙනවා කියලා. ඒ නිසා ඒවා නැති කර ගැනීම තමයි අපේ මනස දියුණු කරගන්නවා කියන්නේ භාවනාව මගින්. ඒ නැති කර ගැනීම සඳහා ඒ පිළිබඳව යම්කිසි තද තීරණයක් නොගෙන අපි මනසින්ම අවබෝධ කරගත යුතුයි මේ බාධාවන්ට පැමිණෙනවා මගේ භාවනාව දිගටම කරගෙන යෑමට අපහසු වන මෙම බාධාවන් නැති වෙනවා. ඒවා අපි වෙනස් කරගත යුතුයි කියලා ඒවා අවබෝධ කරගෙන නැවතත් භාවනාවේ මුල් අවස්ථාවට අපි පැමිණිය යුතුයි. So now let's just try this for just a few minutes together without any talking. Please keeping your eyes closed and trying to focus first on the body and then on the feelings, the mind, and the hindrances, the Dhamma, the liking and disliking and so on.
මේ අවස්ථාවේ දැන් අපි සියලු දෙනාම අපි මුල සිටම නැවතත් කය පිළිබඳව අපේ උදරයේ පටන් අරගෙන එම භාවනාව කරමින් ඒවන් කායානුපස්සනාව වේදනානුපස්සනාව තමන්ගේ ශරීරයේ ඇති වෙන වේදනාවන් පිළිබඳවත් ඒ වගේම චිත්තානුපස්සනාව තමන්ගේ සිතුවිලි ඇති වෙන පිළිබඳවත් ඒවන් ධම්මානුපස්සනාවනු එයට මේ භාවනාවට ඇති වෙන බාධක ගැනත් දිගටම දැන් තමන්ගේ දෙනෙත් වසාගෙන ඉතාමත් හොඳින් මෙව භාවනාවේ යෙදෙන්න සියලු දෙනාම උත්සාහ කරනවා. This is a basic explanation of how to practice insight meditation. Before you finish, before you open your eyes, please take a moment to make a wish for happiness and peace and freedom from suffering for yourself, for all of the people in this room, for all of the angels and all of the beings who care for and guard this monastery, for all of the beings in the monastery, for all of the beings in this city, all of the beings in this country, in this world, for all beings, may they be happy, may they find peace, and may they be truly free from all suffering. උන්වහන්සේ දේශනා කළා මේ තමයි මූලිකම පදනම විපස්සනා භාවනාව ආරම්භ කිරීම සඳහා මෙම භාවනාව අවසන් කිරීමට කලින් තමන්ගේ ඇස් විවර කිරීමට කලින් මෛත්‍රී භාවනාවේ යෙදෙන්න කියලා මෙම විහාරස්ථානයේ වැඩවසන ස්වාමින් වහන්සේලාට කරුණාව දක්වමින්
ඒ වගේම මෙම ප්‍රදේශයේ විහාරස්ථානයේ වැඩ කටයුතු කරන අනිත් සියලු දෙනාටමත් සියලු සත්වයන්ටම කරුණාව දක්වමින් මෛත්‍රී භාවනාවෙහි කෙටි කාලයක් යෙදෙමින් තමන් පිළිබඳවත් මේ මෛත්‍රිය යොමු කරමින් තමන්ටත් මේ දුකින් නිදහස් වන අමා මහ නිවන් සුවය අත්වීම සඳහා මෛත්‍රී භාවනාව ටික වෙලාවක් කර පවත්වා මෙම භාවනාව අවසන් කරන්න. I'd like to thank you all for taking the time to practice meditation with me. And I'd like to make a sincere wish that all of you are able to put this meditation into practice for your own benefit and development in the Buddha's teaching, that you may all for yourselves find true peace, happiness, and freedom from suffering. Thank you. Buddha Saranam. උන්වහන්සේ සමග මෙම භාවනා වැඩසටහනට සහභාගී පිළිබඳව උන්වහන්සේගේ ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ වගේම උන්වහන්සේ ප්‍රාර්ථනා කරනවා අප සියලු දෙනාටම මේ සාමය සතුට ඒ වගේම මේ දුකින් නිදහස් වූ නිවන් සුවයත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.